සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රිෂාන් කන් YouTube channel එකට. අද මම ඔයාලට අරන් ආවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්න කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රත් පාට subscribe button එක touch කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් අද වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මගේ description එකේ දාලා තියෙනවා template link එකක්. අන්න ඒ link එක මුලින්ම open කරගන්න. හරි මම එනම් මගේ notepad එකේ copy කරගත්ත link එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි මේ link එක open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template Capcut කියලා. අන්න ඒක මේ විදිහට පාරක් touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ gallery එකේ තියෙන ෆොටෝ සහ වීඩියෝ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එකට ඕන කරන්නේ ෆොටෝ 9ක් විතර සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ 9ක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ 9ක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ යටම තියෙන preview කියන ඔප්ෂන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ name එකක්. ඔයාලට පුළුවන් මෙන්න මේ name එක වෙනස් කරලා ඔයාගේ name එක type කරලා මේක හදාගන්න. ඒකට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් text කියන එකක්. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ name එක උඩ මේ විදිහට පාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ edit කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ name එක මෙන්න මේ විදිහට කපාගෙන ඔයාලට පුළුවන් ඔයාගේ කැමති name එකක් මෙතනින් type කරගන්න. හරි එහෙනම් මගේ channel එකේ name එක මම මේ විදිහට type කරගන්නවා. හරි මම මේ විදිහට name එක type කරගෙන මේ done කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා ටයිප් කරගත්ත name එක මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එකේ කිසිම music එකක් add කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේකේ original music එක තියෙද්දිම අපි මේ වීඩියෝ එක අපේ gallery එකට save කරගන්න ඕනේ. හරි ඒකට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන spot කියන එක මේ විදිහට පාරක් touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් spot without watermark කියලා. අන්න ඒක මේ විදිහට පාරක් touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ gallery එකට මේ වීඩියෝ එක save වෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ gallery එකට save වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක අදන විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් මේ වෙන වීඩියෝස් තවත් බලන්න මගේ channel එක subscribe කරන්න. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.